හා යාලුවනේ මම දැන් ඉන්නේ බ්‍රිස්ටල් ඉඳලා බ්‍රිස්ටල් එයාපෝර්ට් යන බස් එකේ. මම ස්විට්සර්ලන්තේ ජිනිවා වලට යන්න තමයි මම මේ ලෑස්ති වෙන්නේ. ස්විට්සර්ලන්තේ ජිනිවා වලට ගිහිල්ලා ස්විට්සර්ලන්තේ දවස් 5ක් ස්පෙන්ඩ් කරන්න බලාපොරොත්තු වෙනවා. ලව්තබරන් වලට තමයි මම පළවෙනි දවසේ යන්නේ. ලව්තබරන් ඉඳලා වටේ හැමතැනම යන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දැන් මම මේ බ්‍රිස්ටල් එයාපෝර්ට් එකට යන ගමන් මම දැන් මේ ඉන්නේ බ්‍රිස්ටල් එයාපෝර්ට් එකට ඇතුල් වෙන ගමන් ඩිපාර්චර් පැත්තෙන් දකුණු පැත්තට යන්න ඕන ඩිපාර්චර් වලට. ඔය ඉස්සරහින් තියෙන පඩිපෙළෙන් උඩට නැගලා තමයි චෙක් ඉන් වලට යන්න ඕනේ. අද ගොඩක් කට්ටිය ඉන්න බවක් තමයි පේන්නේ. චෙක් ඉන් ඉවර වෙලා දැන් මම මේ යනවා ඩියුටි ෆ්‍රී එක මැදින් මගේ ගේට් එක හොයාගෙන. මම බැලුවා තාම මගේ ෆ්ලයිට් එකේ ගේට් එක දාලා නැහැ. මොකද මම කලින් බ්‍රිස්ටල් එයාපෝර්ට් එකට ආව හින්දා. ඉතින් පොඩ්ඩක් වටේ බලපල යනවා ඉස්සරහට ඩියුටි ෆ්‍රී එක මැදින්. ඉතින් මෙහෙම ඩියුටි ෆ්‍රී එක මැදින් යද්දී අපිට ලස්සන දේවල් බලා ගන්න පුළුවන්. සන්ග්ලාසස්, චොකලට්, රූපලාවන්‍ය දේවල් හැමදේම වගේ තියෙනවා. හරි මම මගේ ගේට් එක දැනගත්තා. ගේට් එක වැටෙන්න ටිකක් ටයිම් ගියා. මොකද මම early එයාපෝර්ට් එකට ආවේ හින්දා. දැන් මම මේ උඩට යනවා මගේ ගේට් එකට. ඉතින් මේ ගේට් එකට යන ගමන තමයි මේ වීඩියෝ එකෙන් දැන් මේ පේන්නේ. බ්‍රිස්ටල් එයාපෝර්ට් එක හරිම ලස්සනයි. ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකේ බ්‍රිස්ටල් එයාපෝර්ට් එක කොයි වගේද කියලා. මගේ ගේට් නම් එක 27. ඉතින් ඒකට මෙතනින් යන්න ඕන. මෙතනින් ඉස්සරහට ගිහිල්ලා වමට හැරෙන්න ඕන. තාම කළුවරයි. පාන්දර 6ට තමයි මගේ ප්ලේන් එක තියෙන්නේ. මේ තියෙන්නේ easyjet ප්ලේන් එක. දැන් ටිකක් එළිය වැටිලා මම දැන් ප්ලේන් එක නගින්න තමයි යන්නේ. ගොඩක් කට්ටිය කලින් නැග්ගා. මම අන්තිමට වගේ තමයි දැන් මේ ප්ලේන් එකට නගින්නේ. මොකද මට ගොඩක් ලේසි අන්තිම නගින එක. අන්ෆෝචුනේට්ලි මට වින්ඩෝ සීට් එකක් හම්බුන්නේ චෙක් ඉන් වෙද්දී. ඒක හින්දා මට ගුවන් යානෙන් පිටත වීඩියෝ ලබා ගන්න බැරුව ගියා. ඔන්න එහෙනම් ෆ්ලයිට් එක නැගලා මම දැන් මේ ලෑස්ති වෙන්නේ ස්විට්සර්ලන්තයේ ජිනිවා වලට යන්න. හරි ඔන්න එහෙනම් අපි ස්විට්සර්ලන්තේ ජිනිවා වලට ෆ්ලයිට් එක ආවා. දැන් මම මේ යන්නේ ෆ්ලයිට් එකෙන් එළියට බහින්න. එළියේ බස් එකක් ඇවිල්ලා තියෙනවා අපිව ෆ්ලයිට් එකේ ඉඳලා එයාපෝර්ට් එකේ අරයිවල් පැත්ත අරන් යන්න.
බස් එකෙන් එක යන්නේ ජිනීවා එයාපෝට් එක අරයිවල් වලට. මෙතනින් ගිහිල්ලා බැහැලා පාස්පෝර්ට් කොන්ට්‍රෝල් එකට ගිහිල්ලා එතනින් එළියට යන්න ඕන. ඉතින් බස් එකෙන් බැහැලා අපි දැන් යනවා පාස්පෝර්ට් කොන්ට්‍රෝල් එක පැත්තට ජිනීවා එයාපෝට් එකේ. ටිකක් දුර යන්න ඕන. ඉතින් උඩට නැගලා පයින් ඇවිදන් ඉස්සරහට යද්දී එළියේ වීව් එක තමයි මේ තියෙන්නේ ජිනීවා එයාපෝට් එකේ. ඇත්තට මෙහෙම යද්දී ගොඩක් ලස්සනයි ජිනීවා එයාපෝට් එක. ටිකක් පයින් ඇවිදන් ඉස්සරහට යන්න ඕන. එළියේ ෆ්ලයිට්ස් බලා ගන්න පුළුවන් අපිට. මම දැන් පාස්පෝර්ට් කොන්ට්‍රෝල් එකෙන් පස්සේ එළියට ආවා. මම මුලින්ම හිතන් ඉන්නේ ජිනීවා වල පොඩ්ඩක් එක්ස්ප්ලෝර් කරන්න ලව්ත බලන් වලට යන්න කලින්. ඉතින් ලව්ත බලන් වලට මම 7:00 විත්ති වගේ යන්න තමයි හිතන් ඉන්නේ. ඉතින් ඒකට ජිනීවා වලින් 3:30ට කොහෙද ට්‍රේන් එකක් තියෙනවා. ඒක ගත්තම හරි. ඉතින් 3:30 වෙනකම් මට ජිනීවා වල එක්ස්ප්ලෝර් කරන්න පුළුවන්. ඉතින් ගොඩක් එක්ස්ප්ලෝර් කරන්න බෑ. දැන්ටමත් වෙලා මං හිතන්නේ 10යි උදේ. ඉතින් මං හිතන් ඉන්නේ ජිනීවා ලේක් එක එක්ස්ප්ලෝර් කරන්න. ඉතින් ඒකට ජිනීවා සිටි එකට යන්න ඕන. ඉතින් ඒ ට්‍රේන් එක ගන්න තමයි මම මේ යන්නේ. ඒකට නම්බර් 4 ප්ලැට්ෆෝම් එකට තමයි ට්‍රේන් එක තියෙන්නේ. ඔහම ගියාම 1 2 තියෙනවා වම් පැත්තේ, 3 4 දකුණු පැත්තේ තියෙනවා. ඒ පැත්තට තමයි මම දැන් මේ ප්ලැට්ෆෝම් එකට යන්නේ. මේ තියෙන ප්ලැට්ෆෝම් එක. මේ තියෙන්නේ ජිනීවා එයාපෝට් එකේ ඉඳලා ලුසාන් වලට යන ට්‍රේන් එක. මේක ගිහිල්ලා මම බහින්න ඕනේ ජිනීවා සිටි එකෙන්. සිටි එකෙන් බැලලා පොඩ්ඩක් පයින් ගිහිල්ලා තමයි මම මුලින්ම කරන්න යන දේ තියෙන්නේ. ඒ තමයි මම බෝට් රයිඩ් එකක් යන හිතන් ඉන්නේ ජිනීවා ලේක් එකේ. ඉතින් ඒකට තමයි මේ ට්‍රේන් එක ගන්න ජිනීවා සිටි එකට යන්න. හොඳයි, මේ තමා මගේ ඩේ 1 එකේ පාර්ට් 1 වීඩියෝ එක. මම පාර්ට් 2 වීඩියෝ එක ඔයාලට ගෙන බලාපොරොත්තු වෙනවා ජිනීවා සිටි එකෙන් බැහැලා. එතන ඉඳන් පාර්ට් 2 වීඩියෝ එක. ඉතින් දැන් මම මේ යන්න හදන්නේ ජිනීවා සිටි එකට. මතකතුව මාව සබස්ක්‍රයිබ් කරලා තියාගන්න. මේ වීඩියෝ එකෙන් පස්සේ පාර්ට් 2 වීඩියෝ එක දැම්මම ඔයාලට ඒක බලා ගන්න පුළුවන්. ඒ වගේම ඩේ 2 3 4 5 හැමදේම දැම්මම ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් මාත් එක්ක රැඳලා ඉන්න.